Hi guys, welcome back to Kanishka video vlogs. ඉතින් කොහොමද ඔයාලට? මගේ YouTube family එකේ ඉන්න හැමෝම ඔයාලා හැමෝම පරිස්සමින් සතුටින් ඇති කියලා මං හිතනවා. ඔන්න අදත් අපි ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අරන් ඇවිත් තියෙන්නේ. thumbnail එක දැකපු යාළුවෝ නම් දැනටමත් දන්නවා අද වීඩියෝ එක මොනවා ගැනද කියලා. ඉතින් මේ දවස්වල මාළු වල මිල ගොඩක් වැඩි නේද? මාළු කෑල්ලක් කනවා කියන්නේ සෑහෙන ලොකු දෙයක් වෙලා තියෙනවා. ඒ තරමටම මාළු මිල අධිකයි. ඉතින් අපි හිතුවා මාළු අඩුවට ගන්න පුළුවන් ඒ වගේම මේ දවස්වල මාළු වල මිල ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ගෘහණියන්ට නම් මේ වීඩියෝ එක සෑහෙන වැදගත් වෙයි කියලා මං හිතනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් යමු මාත් එක්ක පෑලියගොඩ මධ්‍යම මත්ස්‍ය වෙළඳ සැලට. ශ්‍රී ලංකා රජයේ හා ආසියානු සංවර්ධන බැංකුවේ මූල්‍ය ප්‍රතිපාදන මගින් ඉදිකළ දෙන මෙම මධ්‍යම මත්ස්‍ය වෙළඳ සංකීර්ණය ලෝකයේ තියෙන ඉහළම තාක්ෂණය යොදා ගනිමින් සැකසෙන පරිගණක පද්ධතියක් මගින් වෙළඳ පොළ තුළ වාහන ගාල් කිරීම හා හැසිරවීම සිදු වෙනවා. ඒ නිසා අපි ඕනම කෙනෙකුට පහසුවෙන් ඇතුළේ වීමට හා පිටවෙන්න පුළුවන් වාහන තදපදයකින් තොරව. ඉතින් මෙම වෙළඳ සැලට ලංකාව වටේම ඉන්න දීවරයන් ඔවුන්ගේ මත්ස්‍ය අස්වැන්න අරගෙන එනවා. ඒ වගේම දීවර සංස්ථාව හා දීවර හා ජලජ සම්පත් අමාත්‍යාංශය මගින් ඍජු අධීක්ෂණය හා නියාමන කටයුතු සිද්ධ කරන ඒ වගේම මිල ගණන් පාලනය කිරීම සිද්ධ වෙනවා. ඉතින් මම මේ තියෙන හැම මාළුවෙක්ගෙම නම් වැඩිය දන්නේ නැහැ. නිසා මම මේ මාළුවගේ මාළුවට මිල ගණන් දාන්නේ නැහැ. ඒ වුණාට වීඩියෝ එක යන අතරතුර මම ඩිස්ප්ලේ කරනවා මාළු වල මිල කොහොමද කියන එක. ඉතින් මේ මිල ගණන් තව මාසෙකින් දෙකකින් බලන්න නම් එපා. සතියකින් සති දෙකකින් බැලුවත් සමහරක් විට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ එළවලු සහ මාළු මිල ගණන් නිතරම උච්චාවචනය වෙනවයි කියලා වෙනස් වෙනවයි කියලා. ඒ නිසා ඉතින් මම මේ වීඩියෝ එක කරේ 2023 ජූලි මාසේ මැද. ඉතින් මේ මිල ගණන් තමයි මේ වෙනකොට තියෙන්නේ මධ්‍යම මත්ස්‍ය වෙළඳ සංකීර්ණය. පොඩි මාළුවෙන්
ප්‍රදේශයන් වල ඉන්න ඇරෙන්න අපිට නම් අපිට හෙමන අපි ගොඩක් කලාට ළඟට එන කෙනෙ අපි පාරවල් වල හිම යන්න ළඟට එන මාළු වෙළඳාම් කරන කෙනෙක්ගෙන් හරි එහෙම නැත්නම් සුපර් මාකට් එකකින් හරි එහෙම නැත්නම් මාළු විකුණන ස්ථානයකින් හරි තමයි අපි මාළු මිලදී ගැනීම කරන්නේ. ඉතින් ඔයාලා එහෙම දන්නව ඇතිනේ මේ දවස්වල මාළු වල ගණන් කොහොමද කියලා. දෙපැත්තේ නම් මාළු කෙලවල්ල හරි තලපත්තට 250 රුපියල් 800යි 700යි 900යි ඒ වගේ මිල ගණන් වලට තමයි තියෙන්නේ. සාලය ගත්තොත් රුපියල් 600ක් 700ක් වගේ වෙනවා කිලෝ එක. නමුත් ඉතින් මම දැක්කපු දේ තමයි මෙහෙට ආවහම ගොඩාක් ගණන් වලට ඒ කියන්නේ අපි 250ක් ගන්න ගානෙන් අපිට 500ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිමිටිම දෙගුණයක් තුන්ගුණයක් අපි වැඩිපුර සල්ලි වියදම් කරනවා. ඉතින් අපිට ගෙදරට අවශ්‍ය මාළු ටික පුළුවන්කමක් තියෙන කෙනෙක් ඇවිල්ලා එකපාර මාසයකට විතර ශීතකරණයක් තියෙනවා නම් ඔයාලට ශීතකරණේ දාලා මාසයක් උඩ මේ මාළු තියාගන්න පුළුවන්. ඉතින් සතියකට හෝ සති දෙකකට එහෙම නැත්නම් මාසයකට මාළු මිලදී අරගන්නවා නම් ඇත්තටම මම හිතන්නේ අපේ සාක්කුවට ගොඩක් පහසු වෙන්නේ නේද? ඉතින් අපි මෙතන ගන්න මාළු ප්‍රමාණයට වඩා මාළු ගොඩක් ගන්නත් පුළුවන්. ඒ වගේම අපි සාක්කුවටත් ලොකු ඉතිරියක් වෙනවා. එකත් එක්ක දිගටම රැඳිලා හිටපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් බෙල් අයිකන් එකක් ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න, යාළුවෝ අතර බෙදා ගන්න. ඉතින් අදට මම ගිහිල්ලා ඉන්නම් මේ වගේම ඔයාලට ගොඩාක් වැදගත් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන්න. එහෙනම් හැමෝම ආදරෙන් සතුටෙන් පරිස්සමින් ඉන්න. බයි.